මගේ නම සිතුම්. මාව පොඩි කාලේ ඉඳන් බලාගත්තේ මගේ සීයා. ඉස්පිරිතාලේ වෙදකමට වඩා උඹේ හෙදකම ගොඩක් ඉහළයි. මං හිතන් ඉන්නේ මාමේ අලුත්ම විදිහේ සරුංගල ටිකක් හදන්න. පුතාට කරන්න පුළුවන්. බලන්න මේ කොණ්ඩේ හැටි නිකන් කපුටු කූඩයක් වගේ. මොනවා නැතත් විනය තියෙන්න ඕන. මේක තමයි උඹලගේ සුන්දර නවත්තන. What are you talking? Not understand speaking just fine quick. I am fine. Thank you. Happy birthday. Same to you. You understood? ඇයි ඔයගේ දවස් ටික ඉස්කෝලේ ආවේ නැත්තේ? උඹ මේ සීයාත් එක්ක දුක් විඳින්න ඕනේ නෑ පුතේ. එනවා නේද උඹ නැන්දත් එක්ක? තාත්තේ මට සරුංගලයක් ඕනේ. ඇයි සුදු මැණිකේ? මං සරුංගලයක් ගෙනාවනේ. ඇයි? නංගි ඒක අයිති කරගත්තද? මේක ඕනේ කයිට් ෆෙස්ටිවල් එකකට. Welcome all kite enthusiastic International Kite Festival. This is your day to let your spirit soar into the skies. දැන් මොකද සීයා අපි කරන්නේ? මට මගේ හීන හැබෑ කරගන්න ලොකු සටනක් කරන්න වෙනවා. මොනවා තිබුණත් වැඩක් නෑ විනය තියෙන්න ඕන. ශ්‍රී ලාංකේය දූ පුදුනට පිදෙන නැවුම් සිනමා අත්දැකීම. සිහින සරුංගල්.